සුබ දවසක් ඔයාලා හැමෝන්ටම. මං අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ මගේ ළඟ තියෙන ලස්සනම ලස්සන ඇග්ලෝනිමා ටිකකුයි තව හොමලමිනා ඒ වගේම ඉන්ඩෝර් ප්ලාන්ට්ස් කිහිපයක එකතුවක් සේල් කරන්න. අපි බලමු මොනවද මේ තියෙන ප්ලාන්ට්ස් කියලා. මේ මං අද බොහොම පොඩ්ඩක් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. අංක එකෙන් මෙන්න මේ ලස්සන ඇග්ලෝනිමා එක මේක වෙන්නේ රුපියල් 300ක්. අංක දෙකෙන් මෙන්න මේ ලස්සන කොළ පාටක් තියෙන ඇග්ලෝනිමා එක මේක වෙන්නේ රුපියල් 350ක්. අංක තුනෙන් මෙන්න මේ ඇග්ලෝනිමා එක මේකේ ලස්සන රෝස පාට කොළ තියෙනවා. රෝස පාටයි ලා කොළ පාටයි මේක වෙන්නේ රුපියල් 350ක්. අංක හතරෙන් මෙන්න මේ ලස්සනම ලස්සන තද රතු පාට මැද නාරටියක් තියෙන ඇග්ලෝනිමා එක මේක වෙන්නේ රුපියල් 350ක්. මේ අංක හතරෙන් මේ ඇග්ලෝනිමා එකේ තද රතු පාට තුරු රෝස පාට නාරටියක් තියෙන්නේ. මේක රුපියල් 400ක් වෙනවා. අංක හයෙන් මෙන්න මේ ඇග්ලෝනිමා එක මේකේ සිල්වර් කලර් එකක් තියෙන්නේ. මේ ඇග්ලෝනිමා එක රුපියල් 400ක් වෙනවා. අංක හතෙන් මේ ඇග්ලෝනිමා එක මේකේ ලස්සන සුදු පාට පත්‍ර තියෙන්නේ. මේක රුපියල් 350ක් වෙනවා. අංක අටෙන් මේ ඇග්ලෝනිමා එක මේකෙත් ලස්සන රෝස පාට පත්‍ර තියෙන්නේ. මේක රුපියල් 350ක් වෙනවා. අංක නවයෙන් මෙන්න මේ ලස්සනම ලස්සන රෝස පාට ඇග්ලෝනිමා එක මේකත් රුපියල් 350ක් වෙනවා. අංක දහයෙන් මෙන්න මේ ඇග්ලෝනිමා එක මේකේ හරිම ලස්සන රතු පාට තියෙන්නේ. මේ ඇග්ලෝනිමා එක රුපියල් 500ක් වෙනවා. අංක එකොළහෙන් මෙන්න මේ ඇග්ලෝනිමා එක මේකත් රුපියල් 400ක් වෙනවා. අංක දොළහෙන් මෙන්න මේ ඇග්ලෝනිමා එක මේකෙත් මේ සුදුයි කොළයි මිශ්‍ර වෙච්ච හීනි දිග පත්‍ර තියෙන්නේ. මේක රුපියල් 300ක් වෙනවා. අංක දහතුනෙන් මෙන්න මේ ඇග්ලෝනිමා එක මේකත් රුපියල් 300ක් වෙනවා. අංක දාහතරෙන් මෙන්න මේ තද රෝස පාට පත්‍ර තියෙන ඇග්ලෝනිමා එක මේක රුපියල් 400ක් වෙනවා. මෙන්න මේ ලස්සනම ලස්සන ඉන්ඩෝර් ප්ලාන්ට් එක මේක පිලෝ විශේෂයක්. මේක ලස්සනම ලස්සන ප්ලාන්ට් එකක්. මේක රුපියල් 800ක් වෙනවා. මේක අංක දාසයෙන් පින්ක් ප්‍රින්සස් කියන ෆිලෝඩෙන්ඩ්‍රම් විශේෂය. මේකත් හුඟක් ලොකු ප්ලාන්ට් එකක්. මේක රුපියල් 700ක් වෙනවා. මේක අංක දාහතෙන්, මේක රින්ග් ඔෆ් ෆයර් කියන පිලෝ විශේෂය. මේකත් හුඟක් හොඳින් හැදිච්ච ප්ලාන්ට් එකක්. මේකත් රුපියල් 800ක් වෙනවා. දැන් මං පෙන්නන්නේ හොමල මිනා වර්ග කීපයක්. මේක අංක දහඅටෙන් හොමල මිනා කොළ පාට ශාකයක්. මේක අඩියකට වඩා උස එකක්. මේක රුපියල් 500ක් වෙනවා. මේකත් තවත් හොමල මිනා විශේෂයක්. මේකත් ඉස්සල් එක වගේම අඩියකටත් වඩා උස ප්ලාන්ට් එකක්. මේකත් රුපියල් 500ක් වෙනවා. මේක අංක දහනමය. අංක විස්සෙන් තියෙන්නේ තවත් හොමල මිනා වර්ගයක්. මං අර ඔයාලට ඉස්සල්ලා පෙන්නුවා හොමල මිනා එකේ කොළ තියෙන්නේ හාට් ෂේප් කොළයක්. මේක ඊට වැඩිය පොඩ්ඩක් දිගටි හැඩේ ඊට වැඩිය ටිකක් තද කළු පාට ප්ලාන්ට් එකක්. මේකත් රුපියල් 500ක් වෙනවා. ඉතින් මං ඔයාලට මේ ගෙනල්ලා තියෙන්නේ පැළ 20ක එකතුවක්. මේ පැළ වලින් ඔයාලා කැමති පැළයක් මොනවා හරි තියෙනවා නම් ඒ පැළේ නම්බර් එක කමෙන්ට් කරන්න. එහෙම නැත්නම් මං ඔයාලට WhatsApp number එක දාන්නම්. ඒ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාලට ඇනවුම් කරන්න පුළුවන්. දිවයින පුරාම ඕනෑම ප්‍රදේශයකට කුරියර් පහසුකම් මගින් මේ පැළ බෙදා හරින්න පුළුවන්. ඒ වගේම කෑෂ් ඔන් ඩෙලිවරි සේවාවත්, ඒ බැංක් ඩිපොසිට් හරහාත් ඔයාලට මේ පැළ ලබා ගන්න පහසුකම සලසලා දීලා තියෙනවා..